අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ රසම රස සව් දොඩොල් හදන හැටි. සව් ග්‍රෑම් 100ක්, ගාගත් පොල් ග්‍රෑම් 350ක්, ඒ වගේම සීනි ග්‍රෑම් 250ක් විතරයි අපිට මේ සඳහා අවශ්‍ය වෙන්නේ. මුලින්ම කටලොකු මුට්ටියක් ගන්න. මුට්ටියේ භාගයකට පොඩ්ඩක් අඩු වෙන්න වතුර එකතු කර ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් රෙදි කඩක් අරගෙන මුට්ටියේ කට මේ විදිහට වසා ගන්න. වතුර එක නටනකම් මුට්ටිය ලිපේ තියා ගමු. දැන් අපි බලමු සව් දොඩොල් මිශ්‍රණය හදන හැටි. මුලින්ම ගාගත් පොල් ටිකට සව් ටික එකතු කර ගන්න. ඒක හොඳින් කලවම් කර ගන්න. ඊට පස්සේ පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන මේ මිශ්‍රණයකට දාලා මේ විදිහට ගැට ගසා ගන්න පුළුවන්. ඊට පස්සේ මුට්ටියෙන් තියලා වහ ගන්න අවශ්‍ය වෙනවා. අපිට මේක රුමාලෙන් තඹ ගන්න. විනාඩි 15ක් විතර තැම්බුනහම ප්‍රමාණවත් සව් ඇටවල තියෙන මේ තද ගතිය නැති වෙන්න. බෙරි වෙන්න තම්බන්නේ නැහැ. ඊට පස්සේ අපිට පුළුවන් ඇතිලියක් ලිපේ තියලා පැණි එක හදා ගන්න. සීනි ටිකක් මුලින් දාලා කැරමල් කර ගන්න. ඊට පස්සේ මං එකතු කරගන්නේ තේ වතුර. දුඹුරු පෑය වැඩි කරගන්න තමයි තේ වතුර එකතු කරගත්තේ. නැතිනම් උණු වතුර ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මේ මිශ්‍රණය මී පැණිවල තියෙන උකු ගතිය තියෙන්නේ අන්න ඒ ගාන වෙනකම් හැඳි ගන්න අවශ්‍ය වෙනවා. එතකොට අපිට වැඩි වෙලා මේ මිශ්‍රණය හැඳි ගගා ලිපේ තියාගෙන ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ මිශ්‍රණය අතට දැනෙන තද ගතිය එනකම් පැය කාලක් විතර ලිපේ තියාගෙන හැඳි ගෑම ප්‍රමාණවත්. ඊට පස්සේ තෙල් ගාගත් ඇටියට මිශ්‍රණය එකතු කර ගන්න. හැන්දේ පිටිපැත්තෙන් ගානට සකස් කරගන්න පුළුවන්. අවසානයේ තියෙන්නේ කැමති ගානට කෑලි ටික කපා ගන්න. මේ බලන්නකෝ කේක් එකක් වගේ ගානට අපිට මේ කෑලි ටික කපා ගන්න පුළුවන්. මේ විදිහට හරිම ලේසියෙන් අඩු මුදලකින් හදාගන්න පුළුවන් රසවත් සව් දොඩොල් තේ බොන වෙලාවට කෑමට ගන්න පුළුවන්.